හරි. එතකොට චිත්ත රූපය පේන දෙයටයි නෑ නේද? නෑ. අන්න ඒ වගේ අම්මයි පුතාම බලන්න ඔබට තේරෙනවද මම කියන රාසු කිය. කන බොන ආහාර ටිකේ තියෙන ධාතු කොටස් ටික නෙමෙයි. ඒ ටික කාලා හැදිච්ච කෙස්ලොම් දත් කියන අපි නේ නම් ටිකක් දාගත්තේ. එතකොට ඒ රූපේ දිහා බලාගෙන ළමයා අම්මා කියලා හදාගත්තනේ. තාත්තා නෝන කියලා හදාගත්තනේ. අක්කා නංගි කියලා හදාගත්තා. එතකොට එතන උපාදාය රූප තුනක් තියෙනවා දැන්. ඔය තුනෙන් කොයි එකද පේන දෙයටයිද? නෑ අත කියන අන්තයෙන් මිදිලා වර නැත කියන එකට ඉන්නේ. එතකොට අසුන් නෑ හොඳ. ඒක තියෙන්නේ. අත කියන අන්තයෙන් මිදිලා වර නැත කියන තැන තියෙන්නේ. මම කියන්නේ දෙන්න. අත කියන අන්තයෙන් මිදුණාට පස්සේ තමයි නෑ කියන එකට ඉන්නේ. එතකොට නෑ කියන්න බෑ. ඇත්තටම අත කියන්නත් බෑ. නැත කියන්නත් බෑ. එතකොට සුන් නෑ. එතකොට නිස්සත්ත්ව නිජීව ශුන්‍යෝ කියන එක. නැත කියන්න බෑනේ අපි ආව. නැත කියලා කියන්න බෑනේ. ඔව් නැත කියන්නත් බෑ. අත කියන්නත් බෑ. ඒක නිසා විඥානයක් පනවන්නත් බෑ. සංඥාවක් පනවන්නත් බෑ. සංඥාවයි විඥානයයි අපි ධර්මයේ සදාන් කරපු විදිහට මේක ඇත්තටම මේ සංඥාව මිරිගුවන්නේ. එතකොට සංඥාව මිරිගුවක් වෙද්දී විඥානය කියන එක පරවන්න බැරි වෙනවා. සංඥාව මිරිගුව බව මට වැටහෙනවා තියෙනවා. ඔව් එතකොට සංඥාව මිරිගුවන්න සංඥාව ඇත කියන්න පුළුවන්ද සංඥාව නැත කියන්න පුළුවන්ද බෑනේ. පුළුවන්. ඒක සංඥාව අපිට පවුල දීපු එකක් නෑ. නෑ එහෙම වුණොත් හිත අතර ඉතුරු කර ගන්නවා. සවලත් එක්කම කුරු ටික අතාරින්න කියලායි කියන්නේ. දැන් සවල ඉතුරු කරගෙන කුරු ටික අතහැරලා වැඩක් නැහැ. එතකොට ලෝකේ ශූන්‍ය වෙනවා. මම කියන්නේ දැන් අපි සරලව ගත්තොත් සිමෙන්ති ටිකක් වැලි ටිකක් බදාම ටිකක් කනලා ඉවර වෙලා අපි හැඩයක් හදලා ඒකට බුදු පිළිමේ කියලා නමක් දාගන්නව නෙවෙයි. අන්නේ බුදු පිළිමේ කියන සංඥාව තමයි චිත්ත රූප සංඥා. හරි නේද? ඒක තමයි උපාදාය රූපේ කියලා කියන්නේ. එතකොට දැන් අපි තේරෙනම තැනකින් ගත්තොත් ධාතුවක් නැහැ ඒතර. නමුත් අපි තේරුම් ගන්න ඕන නිසා කියනවා දැන් ධාතුව තුල උපාදාය රූපේ තියෙනවද? ධාතුව තියෙනවනේ අපි. හරි අ ධාතුව තියෙනවා කියලා දැනට ගන්නකො. ධාතුව තුල උපාදාය රූපේ තියෙනවද? තියෙනවා. මම කිව්වේ තේරෙනවද? සිමෙන්ති ටිකක් වැල් ටිකක් අනලා අරගෙන ඉවර වෙලා හැඩයක් හදනවා. හදලා අපි නමක් දා ගන්න ඕනේ. ඒකනේ බුදු පිළිම කියන එක. ඒකට අල්ලන්න කියලා කිව්වොත් මොකක්ද අතේ හැපෙන්නේ? හරි හැපෙන්නේ මහා භූත ටිකනේ. බුදු පිළිම අල්ලන්න පුළුවන්ද? චිත්ත රූපේ. එහෙනම් අතීතයේ අර බුදු පිළිම කියන එක ඇත කියන්න පුළුවන්ද? නැත කියන්න පුළුවන්ද? අතීතයේ බුදු පිළිමේ ධාතුයි. හොඳ ඥානෙම බලන්න. ධාතු ඇත කියන්න පුළුවන්. ඈ? ධාතු ඇත කියන්න පුළුවන්. හරි දැන්ට ධාතු ඇත කියමුකෝ එහෙනම්. මං අර උපාදාය රූපේ පිළිබඳව. උපාදාය රූපේ. නෑ කියන්න බෑ ඇත කියන්න බෑ හොඳ. තේරෙන්නේ මම කියන්නේ මොකද්ද? නෑ කියන්න පුළුවන් නෑ. නෑ කියන තැන හිතක් තියෙනවා. නෑ මං අර මේ ෂේප් එකේ පොඩ්ඩක් බලන්න ඥාණයෙන් මම මේ කියන එක. ඔය දැන් ඔය ධාතුවෙම බුදු පිළිමෙම ඔය ටික ආපහු අනලා ඉවරලා ඔකෙන් හදන්න බැරිද අපිට මේ කලගෙඩියක්? එතකොට කලගෙඩිය දැන් බුදු පිළිමේ නැති වෙලා කලගෙඩිය ඇති වුණාද? ඈ? නෑනේ. නෑ. මං අහන්නේ අර ධාතු වලින් තමයි අර කලගෙඩියයි. හරි එතකොට චිත්ත රූපය පේන දෙයටයි නෑ නේද? නෑ. අන්න ඒ වගේ අම්මයි පුතාම බලන්න ඔබට තේරෙනවද මම මේ කියන රාසු කිය. කන බොන ආහාර ටිකේ තියෙන ධාතු කොටස් ටික නෙමෙයි. ඒ ටික කාලා හැදිච්ච කෙස්ලොම් දත් කියන අපි නේ නම් ටිකක් දාගත්තේ. එතකොට ඒ රූපේ දිහා බලාගෙන ළමයා අම්මා කියලා හදාගත්තනේ. තාත්තා නෝන කියලා හදාගත්තනේ. අක්කා නංගි කියලා හදාගත්තා. එතකොට එතන උපාදාය රූප තුනක් තියෙනවා දැනට. ඔය තුනෙන් කොයි එකද පේන දෙයටයිද? අවිද්‍යා පත්‍ය සංඛාර. සංඛාර පත්‍ය විඥාන. පේන දෙයටයි කිව්වොත් නෑ. එහෙනම් පේන දෙයටයි නෑ නේද? නෑ. එහෙනම් අතීතේම පුංචි ළමයාගේ හිත ප්‍රබාස්වරයිනේ. ප්‍රබාස්වර මිදම් බික්කවේ චිත්තං තංජකෝ ආගන්තුකේ උපක්‍රිතේ උපක්‍රිත. එහෙනම් පුංචිම බබාගේ හිතේ මම හිතියේ නැහැ, උපත තිබ්බේ නැහැ, මරණය තිබ්බේ නැහැ. එහෙනම් මමයි, උපතයි, මරණයයි, අම්මයි කියන එක හදාගත්තේ කොහෙන්ද? පේන දෙයටයිද? නෑනේ. නෑ. මේ ඇහින් මෙහෙම බල්ලි ඉවර වෙලා අම්මා කියලා හදාගත්ත එක ඇත්තද?
එහෙනම් ඇහැතුල රූපය තුල චක්කු විඥානය තුල අම්මා ඉඳලා නැහනේ. නෑ. මේ ඇහින් බලන ඉවර වෙලා බබා කියන එක හදාගත්ත එක ඇහැතුල රූපය තුල චක්කු විඥානය තුල බබා ඉඳලත් නැහනේ ධාතුව තුල. එහෙනම් මම ඇත කියන්න පුළුවන්ද දැන් මම නැත කියන්න පුළුවන්ද ආධ්‍යාත්මික බෑනේ. නැත කියන්න පුළුවන්. අය නැත කියන්නේ මොකෙන්ද? ඈ? දැන් එම් හිතක් පනවන්න බෑ. මේ කියන්නේ පරම ශුන්‍යතාවයක් ගැන. නෑ කිව්වොත් ඒක එක්කන්තයක්. ඒකයි කිව්වේ. බුදුරු කවදාවත් ඒවට උත්තර දෙන්නේ නැහැ. සත්වයා මරණින් පස්සේ ඉපදිනවද කියලා ඇහුවොත් නෑ කියන්නේ නෑ. උපදින්නේ නැද්ද කියලා ඇහුවොත් නෑ කියන්නේ නෑ. අපායේ තියනවද කියලා ඇහුවොත් තියනවා කියන්නේ නෑ කියන්නේත් නෑ. දැන් ඒකයි වැඩි. නැත කියන්නේ තියෙනවා කියන එක මවාගෙන හින්දා නේද? ඔව්. දැන් මේ මෙතන නෑ කියවුවොත් අනිත් පැත්තේ ඇත කියන අන්තේ තියෙනවනේ. මං කිව්වේ අර උපමාවෙන් ඔබට ඥාණයෙන් බලන්න කියලා. දැන් මොකද්ද සමුදයක් අස්තංගමයක් වෙන්නේ කියලා කියනවට. ඒ සමුදය නිරෝධය වෙන තැනේදී ඔය ලෝක නිරෝධය වෙන තැනේදී දැක්ක ඒ කෙනා විඥානය නිරෝධ වෙනකොට සමස්ත මායා ලෝකෙම නිරුද්ධයි කියලා. සලායතන සංකල්පය නිරුද්ධයි කියන්නේ. මම කියවනේ ඇහැ කන නාසය දිව කය මනස කියන මේ සලායතන කියන ඒවා ඝනත්වයෙන් තියෙන හයක් නෙමෙයි. විඥාණයට ආව ප්‍රඥප්ති හයක්. අතීතයේ නිරුද්ධයි අනාගතයේ ඉපදිලා නැහැ වර්තමානයක් තියෙනවා නම් ඇති වෙලා නැති වෙලා යනවා. එහෙනම් වර්තමානයේ විඥානයේ විසින් මවන්නා වූ සංකල්ප ප්‍රඥප්ති හයක් නාම පහක් හයක් ප්‍රඥප්ති රූප. එතකොට යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං වෙන්නේ අතීතේද අනාගතේද? වර්තමානයේනේ. එහෙනම් වර්තමානයේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ එහෙම නැත්නම් මේ ඇයින් හරි කනින් හරි නාහින් හරි දිවෙන් හරි කයින් හරි මනසින් හරි වර්ණ රූපයක් ශබ්ද රූපයක් ගන්ධ රූපයක් රස පොට්ටබ්බ ධම්ම රූපයක් එනවා. ඒ රූප සංඥාවට අරබය විඥානයක් උපදිනවා. ඒ විඥානය නිරෝධ වෙනකොට ලෝකෙම අවසන් වෙනවා. මොකද මේ වර්තමාන ශනේ පහළ වෙන විඥාන මායාව තුල තමයි සලආයතන සංකල්පය තියෙන්නේ. මේ වර්තමාන මොහොතේ පහළ වෙන විඥාන මායාව තුල තමයි මම කියන දැනුම තියෙන්නේ. මේ වර්තමාන මොහොතේ පහළ වෙන විඥානය තුල තමයි උපත මරණය අතීත අනාගත වර්තමාන කාලාන්තර වේදය මේ මුළු සමස්ත විශ්වය පිළිබඳවම දැනුම තියෙන්නේ. ඒකයි කිව්වේ අතීතේ නිරුද්ධයි අනාගතේ තාම සිදුවිලි එන්න පටන් ගන්නත් නැහැ. සිදුවිල්ල සකස් වෙන වර්තමානයේ කියන මේෂනේ යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං සියලුම ධර්ම නිරෝධ ධම්මන්ති. ඔන්න ඔය කියන සිද්ධිය ප්‍රත්‍යක්ෂ ඥානේ එක ක්ෂණයක ලෝකේ උඩු යටි කුරු වෙන විදිහට දකින්නවා. උගුරට හොරා බෙහෙත් බොනවා වගේ නෙවෙයි. ඒක මාර දැක්මක් ඒක. ලෝකේ නිරෝධයයි පෙර නොයසු විරු දහමක් දැකලා චක්කුන් උදපාදි ඥානං උදපාදි විද්‍යාව උදපාදි ආලෝක උදපාදි. අන්න එතන තමයි තැන. පොයින්ට් එක. ඊළඟට උපදින හිත අතීත භවයට අයිති නෑ. ඒක ආර්ය ජාති උපන්න එක. ඔක ඔය විදිහටම වෙන්නවා. ඔක තමයි කොණ්ඩඤ්ඤාඳුරුත් දැක්කේ. උපතිස්ස කෝලිතරක් කිව්වේ ඕක තමයි. මේ ධම්මා හේතුප්පව හේතුවනිසාට ගන්න ඵලය හේතු නිරුද්ධයෙන් ඵලය නිරෝධයි කියන්නේ. එතකොට දැන් සවල වෙනම තියෙනවා කුණු ටික වෙනම තියෙනවා දානවද නෑනේ. එන්නේ. එතකොට ඔබ උතන ඉඳගෙන සමුදය තුල ඉඳගෙන ඔබ ඉඳගෙන උතන මේ හිතක් නෑ මෙතන සතෙක් නෑ පුද්ගලෙක් නෑ කියලා බැලුවට වැඩක් නෑ. කවදාවත් බුද්ධ ශාසනයේ ප්‍රතිඵලයක් ලබා ගන්න බෑ. මොකද බලන්නයි ඉන්නවා. ඒක. නිත්‍ය සංඥාව තියෙනවා. නිත්‍ය සංඥාව තුල ඉඳගෙන අනිත්‍ය මානසිකාරයක් විතරයි කරන්නේ ඔබ. ඔබ ගහක් ගන්නවා ගහ අරගෙන ඉවර වෙලා මුලින්ම අවිද්‍යාව එතකොට. ඇයි නිත්‍ය සංඥාවක් ගත්ත ගහ කියන එක. කෙස් කියන නිත්‍ය සංඥාව ගත්තා. කයක් කියන නිත්‍ය සංඥාව ගත්තා. එම හරියන්නේ. හේතුඵල නිරෝධය දකින්න කිව්වේ ඔන්න ඔය විදිය. ඉතින් ඒකට මම උපමා වලින් ඔබට පෙන්නුවේ මජ්ජ සූත්‍රයේ ධම්මසිරිපාද දේශනාවල පෙන්නුවේ ඒකයි අතීත එක්කන්තයක් අනාගත එක්කන්තයක් වර්තමානයේ මැද. ඔන්නෝම ඉන්න කෙනාට මේ කියන සිබ්බනිය මේ තණ්හාව මේ ගෙතුමින් නිදහස් වෙන්න පුළුවන් කියන එක.
ඉතින් මේ වර්තමාන ෂණයට තමයි ඔබේ මේ සීය සතිපට්ඨානයේ දිනු වෙන්න තියෙන්නේ. ඔබේ කෝටිය සංඥා ආවරණය වෙන්නේ මෙන්න මේ ෂණයට. ඒක තමයි කෝටිය සංවර සීලය කියලා කියන්නේ. ඉන්ද්‍රිය සංවරය සතිපට්ඨානෙ. කෝටියක් සංඥා වැඩෙන්නේ වර්තමානයේ කියන මේ ෂණේ. කෝටියක් සංඥා සමුදය වෙන්නේ. ඒ කෝටියක් සංඥා නිරෝධ වෙන්නේ මේ ෂණේ. නික්මීම ආයතන හයෙන් නික්මෙන්නේ මේ ෂණේ. මේ සමස්තේ පාරමී 10ම සම්පූර්ණ වෙන්නේ මේ වර්තමානයේ කියන මේ මොහොත මේ ෂණය. ඒක. ලෝකයේ සමුදය වීම තුළ මේ සමුදය තුළම එතරම් නිරෝධ වෙනවා. එන්නේ සිද්ධිය ඔබත් දකින්න ඕන මෙතන. ඒතර මම මෙතන නැති බව තේරුම් ගන්න මම ඔබට ඔන්න පෙන්නුවා මුල ඉඳන්ම සිද්ධිය මේකයි කියන එක. දැන් මෙතන උපත මරණය ජය ගන්න එක උපත හදාගත්ත එක දැන් ඇහැටයි තිත් නැහැ කනටයි තිත් නැහනේ. එහෙනම් මරණය පේනවද කියලා බලන්න. නිත්‍ය සංඥාවෙන් අපි විදෙන්න නිත්‍ය සංඥාවෙන් අපි විදෙන්න කොහොමද කියන්නේ? ඒ තමයි මේ කිව්වේ. දැන් මේ කිව්ව ටික තේරුම් නැද්ද ඔබට? අර මුලින් ධම්ම කිව්ව තැන. දැන් මං කියවනේ නේද ලෝකේ කියලා කියන්නේ මොකද්ද? ආයතන 6. ආයතන 6 ඉපදීමයි ලෝකේ ඉපදීම. ලෝක නිරෝධය කියලා කියන්නේ ආයතන 6 නිරෝධය. එතකොට ආයතන 6 කියලා කිව්වේ දැන් මොන ආයතන 6ද ඔබ මේ කියන්නේ? දැන් මේ ඇහැ මේ ඇහැ කියන එක පෙර තිබිච්ච එකක්ද? දැන් මේිට කලින් ෂනේ තිබිච්ච සලආයතන දැන් තියෙනවද නැහනේ? ඒක හොඳටම තේරෙන්න ඕනේ. ඇහැ කියන එක පෙර නොතිබීම අටකෙනි තුන තුරුම නිරුද්ධ වෙන්නේ. ඒක දිට්ඨ ධම්ම වේදනීය කර්මය කියලා කියන්නේ දැන් වෙලාව 4යි නම් 3:59 තිබිච්ච ඔක්කොම ඉවරද නැද්ද? ඉවරයි. 4යි එක තාම පටන් ගත්තේ නැහැ. 4 කියන දන මේ ෂණය. මේ ෂණය සමුදය තුලම නිරෝධ වීම. ඒතොර මේ අහින් පෙන්නන්නා වූ මේ ලෝකයේ ඇත්තටම එළිය තියෙන ලෝකයක්ද? නෑනේ මම පෙන්නලා තියෙන ඔක්කොම උපමාවලින්. බල්ලයි උපමාව, ටීවී එකේ උපමාව, කන්නාඩි උපමාව. මේ මොහොතට මැවෙන්නා වූ ලෝකයක්. ඒකයි කිව්වේ රෝහිතස්ස මේ ලෝකයක් ලෝක ඇතිවීමක් නැතිවීමක් නැති කරන ප්‍රතිපදාවක් මේ සංඥා සහිත මනස සහිත බඹයක් පමුණ වූ මේ ශරීරයෙන්ම මේකෙම දකින්න කියලා. එළියෙන් හොයන්න එපා කෙලවර කියන හොයන්න යන්න. ඒතකොට ලෝකේ කියලා කියන්නේ කෙනාට මැවෙන්නා වූ ආයතන 6. ඒ ආයතන 6ද පෙර නොතිබීම හටගෙන කියන විඥානයේ විසින්ම වන ආයතන 6ක් තියෙනවා ඔබට. අතීත ධර්ම නිරුද්ධයි අනාගත ධර්ම තාම වෙන්න පටන් ගත්තේ නැහැ. අනිත් එක කවදාවත් අතීතයක් හම්බ වෙන්නේ නැහැ අනාගතයක් ඉපදිලත් නැහැ. ඔය දෙක කවදාවත් එකට හම්බ වෙන්නේ නැහැ. මොකද අතීතේ ඉවරයි. අනාගතේ තාම සිතුවිලි එන්න පටන් ගත්තේ නැහැ. සිතුවිල්ලක් එන්නේ වර්තමානයේ කියන මේ ෂනේ. එහෙනම් මේ ෂනේ සිතුවිල්ල උපදින තැන නෙමෙයිද මමයා ඉන්න ඕන. හරි මේ ෂනේ සිතුවිල්ලක් උපදින්නේ මොන එක්ක ඇහින් එක්ක කනින් එක්ක නාසයෙන් ඔය කියන සලආයතන හයෙන්නේ. එතකොට ඇස් ඉදිරි පිටට ඔබට සිතුවිල්ල ඇස් ඉදිරි පිටට රූපයක් හම්බ වෙනවා. ඒ හම්බ වෙන රූපය රූප සංඥාව ඒ හම්බ වෙන එක පේන දෙයටයි තියද ඔබට හැදෙන සිතුවිල්ල. ඒක පොඩ්ඩක් බලන්න. නෑ. දැන් අර අම්මා අපව හම්බ වෙනවා කියලා හිතමුකෝ දැන් මේ වර්තමානයේ. එතකොට ධාතුව තුළ උපාදාය රූපේ තියනවාද? නෑ නේද? ධාතුවකුත් නෑ මම මේ ඔබට දැන් තේරෙන්නේ නැති තාව කියන්නේ ටිකක් ධාතුවකුත් නෑ එතන අවකාශයකුත් නෑ. ඒක බල්ලේ උපමාවෙන් කියලා තියෙන්නේ. ඒ මොනවද එළියෙන් රූපේ හම්බ වෙන්නේ නෑ නේද? නේ? එහෙනම් ඒක දකින්න හැබරුවක් නේද? එහෙනම් විඥානේ බරුවක් නේද?
අනේ චක්කු ගන්නත් රූප ගන්නත්. එහෙනම් ඒ වෙලාවේ මම දකින අම්මා දකින මම ඉන්නවද? හොඳයි ඔය වෙලාවේ ඔබයි ඔබේ මේ කවුරු හරි තව දෙන්නෙක් එක්ක යනවා එකම රූපයක් බලමුණු වෙලා එකම කෙනෙක් ගාවට. ඒ දෙන්නටම පේනවා එකම රූපයක්. මම අර උපමාව කියලා තියෙනවා. ඊට පස්සේදී දෙන්නටම හැට පේන්නේ එකම රූපයක් දෙන්නේ දෙවිදියකට නේද? සිතුවිලි හිතන්න කරන්න කියන්නේ රූප දෙකක් තියෙනව නේද? ඔබට අම්මා තාත්තට නෝනා වෙනව නේද? ඇත්තටම කවුද ඉන්නේ පේන්නේ තුරු? ඉතින් මාව ගත්තනේ. ඔව්. ඔබ ඇල්ලුවොත් ගිහිල්ලා ඔබ අල්ලන වෙලාවේ ඔබේ චේතනාව අම්මා කියන එකනේ. තාත්තා ඇල්ලුවොතින් ගිහිල්ලා ඒ වෙලාවේ චේතනාව නෝනා කියන එකනේ. එහෙනම් ඒ චේතනාව ඇත්තද? නෑනේ. වචන වචී කම්මේදිත් ඒක බොරු නේද? එහෙනම් මනසින් හිතන එක බොරු. එහෙනම් ඒ වෙලාවේ මනසින් නිදහස්ද නැද්ද? විලා. අන්නේ විදිහ උපමාවක් මේ අකරගෙන වෙලා මේක තේරුම් ගන්න ඕන අපි. දැන් ඇත්තටම ඔබට මං කියන්නේ ඔය ලොකු ගැඹුරු ධර්ම හොයන එකට මරණය කොහෙද තියෙන්නේ කියලා හොයාගෙන ඉන්න මල උංගෙන් නැගිටින්න. මරණයෙන් නිදහස් වෙන්න. ඇත්තටම දැන් මොකක්ද ඉපදුනේ? ඒ සිතුවිල්ල මොන රූපෙටද ඉපදුනේ? ඒ සිතුවිල්ලට අයිතිකාරයව කොහෙද ඉන්නේ? ඒ සිතුවිල්ල ඇත්තටම මොකක්ද ඒක? ඒ සිතුවිල්ලෙන් පෙන්වන්නා වූ සතා කොහෙද ඉන්නේ කියලා බලන්න. ඉතින් මාව ගත්තේ. කොයි හිතේද? අර ප්‍රබාස්තර හිතේ තිබුණ නැහැ නේ කියලා දෙයක්. නෑ අන්න තමයි අපි හවුලුනේ තේරුම් ගන්න ඕනේ. ඔව්. ප්‍රබාස්තර මිදම් බික්කවේ චිත්තං තංජකෝ ආගන්තුකේ උපක්‍රිතේ උපක්‍රිතා. ඔය පුංචි ළමයාට මම කියන එක තිබුණේ නැහැ. මව කුසින් ඉපදිලා ඉන්නවද කියලා ඒ ළමයා දන්නවද නැහනේ. මැරෙනවා කියන එක නෑ නේද? පුංචි ළමයා මමයි දෙන්නම එක. පුංචි ළමයා 80%යි මම 100%යි. එයයි පුංචි ළමයා 80%යි කියලා කියන්නේ එයයි තාම මරණයෙන් නිදහස් වෙලා නැහනේ. රහතුන් වඳයි. එයයිට තාම gedi හැදීමේ මේ හේතු ඇති කිරීමේ හේතුව තියෙනවනේ. නැත්තම් ඒ ළමයා ශ්‍රේෂ්ඨයි. ඒක. එතකොට පෙනෙන මට්ටම ඇහෙන මට්ටම පුංචි ළමයාට හදලා දුන්නේ විපාකයක් විදියට නේ ටික. ඊට පස්සේ දෙවෙනි ඊට පස්සේ පංච උපාදානස්කන්ධ මට්ටම වෙන විදිය තියෙන්නේ. මම කියලා හදාගන්න එකයි අම්මා කියලා හදාගන්න එකයි ඒක පේන දෙයටයි තියද. තේන්න. මේකයි කම වටවලක්වයි චක්‍රයක් තියෙන්නේ. නමුත් ඔබට තේරුම් ගන්න ඕන නිසා තමයි මේ විදියට මේ පෙන්නන්නේ. පේන දෙයටයි තියන්නේ හදාගන්න එක. එහෙනම් අර ධාතු තුල බාහිරින් කෙනෙක් ඉඳලා නැහැ මෙතන කෙනෙක් ඉඳලා නැහැ නිස්සත්ත්ව නිජීව ශුන්‍ය. ඇහැ තුල රූපය තුල චක්කු විඥානය තුල කෙනෙක් පුද්ගලෙක් ඉඳලා නැහැ. ඔය විදිහට කඩ කඩ බැලුවොත් අන්තිම නිස්සත්ත්ව නිජීව ශුන්‍ය. ඒකෙදි හොඳට මතක තියාගන්න මේ මම ඒක පස්සේ ගියා මේ ධාතුවයි අවකාශයයි මේකත් මේක ක්ෂණයක වැවෙන එකක් ඒක. ඒක මහා පුදුම සිද්ධියක්. මහා ශුන්‍යතාවය.